Hi, good morning friends. උදේ දැන් වෙලාව 11යි මාර විතර කීයද? පොඩ්ඩක් ඉන්න බලන්න. 11:35 වෙලාව මේ හදිසාව උදේ පාන්දරට අපේ ගෙදර මාවත් ඇරෙව්ව තමයි. දැන් මේ අද උදේ ඉඳලම අද උදේ කියන්නේ ඊරෑ ඉඳලම වයින්නවා. දැන් මේ අපි පොඩ්ඩක් එළිය පැත්තට යන්න හදන බලන්නේ කොහොම වැස්සේ ආවද කියලා කියන්න දන්නේ නැහැ. ඇත්තටම කොහොමද බං ආවේ? මං ආවේ ඔරුවක. ඌ ඔරුවක ඇවිල්ලා තින්නේ. මේ කම්මැලි ඔය ඊට බහින්නේ ඒකේ ප්‍රශ්නේ. එළියට බහින්න නම් කම්මැලි මේ මූ උදේ පාන්දරම ආපු හින්දා අද නිදා ගන්න තිබ්බ හවස් වෙනකම්ම නිදා ගන්න දුන්නෙත් නැහැ. අද කරන්න වැඩකුත් නැහැ. ගිහින් බලමු අපි කොහොමද කියලා. අසිත ආපෝරෝකෝ ආපෝරෝ කොහෙද තියන්නේ? ඔරුවක් නම් පේන්නේ නැහැ. ඔරුවක් පේන්නේ නැහැ. Who I am, I'm making a new plan, rearranging my life and I won't look back ever again. Yeah, you ain't see me activated, you better hope that you never see me agitated. I think about my actions, plan them out, evaluated. That's how I end up on the top, man, I'm calculated. My mind's a weapon, my body is the engine. I'm never second guessing, I just do what I was destined. Cause I feel I got the blessing, persistence and obsession. That's how you keep progressing, I already learned that lesson. අපි යන ගමන් ඉන්නේ මේ අසිත ගිය පොරුවන් නම් තිබ්බේ නැහැ. අපි ගිහිල්ලා බලමු. මේ පැත්තේ තියෙනවා මේ මොකක්ද එතනද කියන්නේ? බෝක්කුව. ලොකු බෝක්කුව. වැලි වල බෝක්කුව කියලා කියන්නේ. අපි ගිහින් බලන සාමාන්‍යයෙන් අපි රැස්සාන් පස්සේ මේ පැත්තට ඇවිල්ලා බලනවා මේ තව දැනගන්න පුළුවන් වතුර වැඩි වෙලාද කියන්නේ ටවුන් එකේ ටවුන් එකේ වතුර ඔක්කොම යනවා. අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා. පයින් යන්නේ හොඳටම වහිනවා. ගිහිල්ලා බලමු. අපි හිතුවේ නැති විදිහට වතුර තියෙනවා. පොඩ්ඩක් ඉන්න ඔයාලට පෙන්නන්න. මේ පාර වාගෙන වතුර දාලා තින්නේ. අර බෝක්කුව උතුරලා තින්නේ. බෝක්කුව උතුරලා
වතුර පාසිතක සරමත් කලවගෙන යන සීන් එකේ වතුර යනවා. මාර විදියට වතුර හොඳටම වහිනවා. මේ ආඩ බේන හැටි හොඳටම වහිනවා. මේ වතුරත් හොඳටම දාලා මේ මෙතන ඉඳලා තියෙන මේ කාපට් පාර අලුතෙන් දැන් මේ අර හරියේ කාපට් පාරත් ගලවගෙන ගිහිල්ලා තියෙන වතුර පාර සැරයි. යම් බලන්න. මෙතන නම් පට්ට මේ අපි ඉන්න තැන නම් පට්ට මේ දිගට වතුර ගාගෙන යනවා කකුල යන්නෙත් බොහොම අමාරුයි. එහෙම තමයි. දැන් මෙතන හිටියා වගේ කියලා ඇති කියලා හිතනවා මොකද මෙතන වැඩක් නැහැ හොඳටම තෙවෙනවා වහිනවා මාරු විදිහට වහිනවා අපි හවස් වෙලා පුළුවන් වුණොත් තව තියෙන අපේ මේ බන්ට් එක පැත්තට ගියොත් මීට වැඩිය ලස්සන ලොකේෂන් එකක් බලා ගන්න පුළුවන් වැස්ස පෑවුවොත් හවසට බන්ට් එකට ගිහිල්ලා පෙන්නන්නම් අපි ගෙදර ගිහිල්ලා හම්බ වෙමු බයි